आई भगवान लग्न दुलाए मेवन कोट हायाकम अभी मेन मेनम पलापल दाल इवरा मिथन दी उड़क डेट कैपेन सा अमंग लग्न मेन बलागन तम कैमेत प्रकाश करा लग्न दुलाहाट में कुट दिखकट पलापल दाल तीयनी पुरंद वन विनमें दान वकील विनमें की मगे विशेष तीन वीयन पलापल कत्नी कन्या लग्न अतमीट विशेष अभी बलमू इट खाली कन्या लग्न हिमियन पानी लग्न गए मे अभी ग्रह युद्ध कुलहतीन वे ग्रह युद्ध कुलह बुध ग्रह ग्रह युद्ध हतकट मदी हेला हतम जैग्रहण कर वसरा दिदास विशितुन वसर बुध ग्रह के नगत्व कटयुत करना एक तत्व अपराजित ग्रह कूगे नगत्नी गणन कर शुभमूर्ति हदरला ऐ मटकन को अभी नगत दिन कुट दिन तीय अर्णय मे बल दिन नगत ये वगी तम इतना बुद्ध की रेवती नगति कटेको लबन वसरे हत्याकिन थिंक ग्रह युद्ध हतकिन दिन वगेम दिदा शिशु वसरे सूर्य ग्रहण चंद्र ग्रहण हतरा तीन ये हतर सिद्धवेन अप्रिय उत्तम मासवेल मित्र बुध ग्रह यागे पलापल की अन्न काली बुध ग्रह यागे ने केटी है निम करने का हुंदाई के लिए तेन वा बुध की अन्न ग्रह लव सुरतला है टी रहा नुन्न ने चांद रह गे नु देखे पंगु अत्तना कुड़ा ग्रह ये ते मे बुध ग्रह या कन्या राशि तमय उच्च मिथुन राशि तमय सक्सेस कन्या लग्न हिमी अंत मे बुध वेदगत्न उत्पत्ति लग्न हितियना कन्या सक्सेस मूल त्रिकोण एम उनाम भद्र पंचमहाराजोगे अतिवेन भद्र पंचमहाराजोग के प्रधान कोटिपति योग दहाट तुत्न एक राजयोगी बुध विल बलवत्ताय हर इगन गण बुध बलवत्ताय गणित दक्षाय गणित विद्या विषय दक्षाई इला अपीट तहवर वेलातीन एक बुद्धिमता ज्ञानकार मूलकार हेतु आप किसी केन्द्र का बुध ग्रह का मित्र वेलाहितिया मित्र वेलाहितिया साइंस गोड़े अन्न पूर्व वैद्य इंजीनियर योगे है देनो मे वैद्य इंजीनियर योगे है देने कन्या लग्न अधिपति बुध ग्रह कुज ग्रह संयोग भीमि एक्को कुज गुरु संयोग भीमि गुरु बुध संयोग भीमि बुध शनि संयोग भीमि वैद्य इंजीनियर अतिवेलाती है अभी केंद्र बाल व्याद्यकी देवाल बुध के तीन कन्या राशि इतिहा सक्सेस वेला केंद्र स्थान एक हतर हत दहाय इन स्थान कन्या राशि बुध हितिया भद्र पंच महाराजो के पेन नगील प्रधान कोटिपति योगे किम बिहि उन्नत मिथुन राशि बुध ग्रह सक्सेस वेला एक हतर दाइट मे भद्र पंच महाराजो के यदुनट प्रधान धन योग पीठ अन्य कन्या राशि लग्न कुमक पिलारी एक हतर दाय मेक पीठ न पुदुमाकार एक विशेष अत्यमितन तीयन इतकोट कन्या लग्न हिमियांगे ग्रहचार्य पटंगान्नी दिदास विजितुन वसरे लग्नाधिपति बुध ग्रह हतरवेन्नी रवि समग संयोग केतु तुंगवेन्नी शनि शिखुरु पास्यन्नी गुरु हत्यन्नी चंद्रराहु अटवेन्नी कुज नमवेन्नी तेंपत्वीम तुलि इतिं कन्या लग्न हिमियंट दिदास विशेषुन वसर इताम शुभदायी वसरा कैरियर पेन्वा दिन पुलवांकमती है ना
කලින් වසර ඇයි දෙක තුනයි අවුරු හතහමාරකට පෙර තිබ්බ තත්ත්වේ නැවත ජනවාරි 17න් පස්සේ උදා වෙන අවුරු හතහමාරකට කලින් තමයි සෙනසුරු ග්‍රහයා කන්‍යා ලග්නියන්ගේ තුන්වැන්නේ ගමන් කරේ. ඒ අවස්ථාවේ සුභඵල දුන්නා. මොකද සෙනසුරු 3 6 11 ගෝචර ගමනින් තමයි සුභඵල දෙන්නේ. මෙවර 2023 වසර ලබලා ජනවාරි 17න් දා වෙනකොට සෙනසුරුගේ රාශි මාරු වීමක් තියෙනවා. රෙන් සෙනසුරු වෙන්නේ කන්‍යා ලග්නියන්ගේ 6 වැන්නට. ඒක නිසා මෙතෙක් කල දුකෙන් පසු වුණා නම් යම්කිසි කන්‍යා ලග්නියන් අනික් ලග්න වලට වගේ අපිට හොඳ නැහැ කියලා වෙන්න ඔබටත් හොඳයි ජනවාරි 17න් පස්සේ ඔබට නෙමෙයි සියලුම කන්‍යා ලග්නියන්ට සුබ තත්ත්වයක් උදා වෙනවා ඉදිරි 2023 වසරේ. ඒ 2023 වසර වෙනකොට සෙනසුරු කුම්භ රාශියට එනවා. ඒක ජනවාරි 17 ඉඳලා අවුරුදු දෙකමාරක් පවතිනවා. එතකොට ගුරු මහා දසා තියෙන අයට අප්‍රේල් මාසේ දක්වා සුභඵල දෙනවා. ජනවාරි 17 සෙනසුරුගේ පැමිණීමෙන් මේ කලින් ආපු සෙනසුරු මේ 6 වෙන්නට ජුනි මාසේ වක්‍රය පටන් අරන් ওই නැවත නිවෘත ගමන 23 වෙනිදා ඔක්තෝබර් මාසේ 23 වෙනිදා ආරම්භ කරලා මේ ඉදිරියට ශීඝ්‍රයෙන් ගමන් කරන වෙලාවක් තියෙන. ඉතින් ඒක නිසා සෙනසුරු මහා දසා ලැබපු අතුරු දසා විදසා ලැබුවට ජනවාරි 17න් පසුවත් ගුරු මහා දසා අතුරු දසා විදසා තියෙන අයට අප්‍රේල් මාසේ 20 පමණ දක්වා එතකොට බුධගේ සිකුරුගේ මහා දසා අතුරු දසා තියෙන අයට සඳු කුජ අතුරු දසා තියෙන අයටත් බොහෝ සුභඵල දෙන වසරක් ඇටියට පෙන්වා දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් කන්‍යා ලග්න හිමියන් දැනගන්න ඕන මේ සෙනසුරු මාරුවේදී ඔබේ කේන්දරේ කන්‍යා ලග්න හිමියන්ගේ කේන්දරවල 5 6 7 5 6 7 මතක තියාගන්න. ඒ වගේම 11 වෙනි චන්ද්‍රය චන්ද්‍රය 11යි 5 6 අතේ ඉන්න අයට මේ සෙනසුරු මාරුව සුභඵල දෙන්නේ නැහැ. හේතුව කියන්න. ඒකට හේතුව තමයි ඒ තැම්වල සඳු ඉන්නව නම් ඒක ජම්මේ රාෂ්ටක. සෙනසුරු 11 ඉන්නව චන්ද්‍ර 11 හිටියනම් චන්ද්‍රාෂ්ටමේ රාෂ්ටක. ඒකත් මහා දරුණුවේ රාශිය මහින්ද රාජපක්ෂ පරදිනවා කියලා තුන්වෙනි ජනාධිපති මැතිවරණය මං කිව්වේ යවනාචාර ඊශ්වරගේ සොලෝක 90 කිව්වේ මම ඒ පළවෙනි අනාවැකි 34 මං කියලා තියෙනවා. ඒකෙන් තමයි මම මේ පටන් ගම්ම පටන් ගත්තේ පළවෙනි අනාවැකිය මගේ. ඒක නිසා එවැනි අය උපත්ති චන්ද්‍ර 11 ඉන්න කන්නේ ලක්න හිමියන්ට මේ සෙනසුරු මාරුව එතරම් සුබදායක නැහැ. මෙයා විශේෂයෙන් රජවරුන්ට රාජ්‍ය නායකයට හොඳ නැහැ. ඇතියමතුරුන්ට හොඳ නැහැ. බලෙන් පහ වෙන පීඨීමක් ඇති හඳුනගන්නේ වගේ මහින්ද රාජපක්ෂ තුන්වෙනි ජනාධිපති වෙන ඉල්ලම් කෑවා. බැසිල්ගේ ලනුපාල මොලහතාගුවට දැක්කනේ දීපු ලනුව පාර්ලිමේන්තු මැතිවරණේ තියලා ඒක පෙරදුණත් අවුරුදු දෙකක් ඉන්න තිබ්බා. ඔන්න බැසිල් කොහොමද එන මොලකාරයෙක්ින් අර පොරණ නරුවේ මැරිච්ච මන්ත්‍රීතුමා තමයි නම දැම්මේ මොලහතා කියේ. මොලහත නිසා තමයි ලංකාවට අද මේ තත්ත්වය ඇති වෙලා තියෙන. මුන් උස්ම ගන්න වාතයටත් බදු ගහන තත්ත්වයක් දැන් ඇති වෙලා තියෙන. ඉතින් පඩිය වැඩි උනේ නැහැ. ආදායම වැඩි උනේ නැහැ. ගහන්න ඕන ටැක්ස් බදු ඔක්කොම ගහලා ධනපති පන්තියන්ට තීනි ගෙන්නපු උන්ට තමයි සහන දුන්නේ. එහෙම යුගය මේවා කතා නොකර බෑ. මම ජ්‍යොතිෂවේදියෙක් වගේම දේශපාලඥයෙක්. ඉතින් මට මේවා අමාරුයි දරාගන්න. මේවා මතක් වෙනකොට මිනිස්සු විඳින දුක් ගැහැට දැක්ක මම නාම රාජපක්ෂල කෝටි ගණන් හම්බ කරා කොමිස් කියලා තාත්තා හම්බ කරපු පුතුන්ටනේ. වත් පැකට් එකක් දුන්නේ නෑ ওই මිනිස්සු ඔය කොරෝනා කාලේ මුයි මිනිහෙකුට. ඈ දැන් අර ඉන්දියාවෙන් මක්කුන් දෙවුම් වගේක් ගෙන්නලා යාල ගිහිල්ලා මෙයා කාට රජ වෙන්න එක එක දේවල් කරනවා. පිස්සු රාජෝගය නැති මිනිහ රාජයෝග වෙන්න තියෙන්නේ කොහොමද? මම කිව්වනේ දැන් මාස 3කටදී පොහොට්ටුවට ඇඩ්‍රස් නැහැ කියලා. පොහොට්ටුවේ මිනිස්සු දැන් රනිල්ගෙන් ඉල්ලන්න ලෑස්ති. කවුද කිව්වේ මොන ජ්‍යොතිර්වේදියද? ඒ වුණාට බලන්නකෝ ඒ චැනල් වල වැඩියෙන්ම ඉන්නේ බොරුකාරයෝනේ. ඒක නෙන්නේ පුදුමේ කියන්නේ. මිනිස්සු ආන්නේ ඔබතුමා මේ චැනල් වල නැත්ති. අල්ලි දීලා චැනල් වලට යන්නේ නැහැ මම. මම මගේ කාර්යය YouTube චැනල් එකේ නෙවෙයි මගේ
පෑන් පේජ් එක Facebook එක නෙවෙයි මම ඒක ඉස්තෑ කරනවා ඒවා මිනිස්සු වැළඳගෙන පිටරට ඉන්න අය මගෙන් දුර බලාත්තර ඉන්න අය කේන්දර මගෙන් අහගන්නවා ඉතින් මේ ක්‍රමේ මට හොඳයි මගේ කාලෙත් ඉතුරුයි ඉතින් මට මම කියලා තියෙන පෝට්ටුවට මං තිදුර හතර ඊළඟ ළම ඇතිවන්නේදී අම්ම වෙන්නේ කියලා දැනට මම කට්ටිය සජිත් එක්ක සාකච්ඡා කරගෙන තියෙන කට්ටිය රනිල් එක්ක සාකච්ඡා කරන ප්‍රසන්න රණතුංග කියන්නේ පතාක යෝධයන්නේ ගම්පාදිස්ත්‍රික් රජී රණතුංගගේ පුතා අර්ජුනගේ මලය දැන් මොකද්ද වෙලා තියෙන්නේ මිනිහා ලෑස්ති ඉවෙන් පිටින් ඉල්ලන්නේ දැන් එයාගේ හිතවතුන් සාකච්ඡා කරලා දැන් මිනිහා රට ඉඳිදීම පණිවිඩය අරලා ඉවරයි ආ කොහොම හිතමු පුද්ගලයෝ ඇයි මෙහෙම වෙන්නේ මේක ලෝක නියාමයේ මේක විශ්වය විසින් ඇති කරන්නේ මේ රටට හොඳ නායකයෙක් ගේන්න මේ ඔක්කොම දේවල් කරන්නේ මේ පක්ෂ ඔක්කොම ඈවරයි දෑවරයි තුන්වැනි බවට පත් වෙන ඊළඟ ඇතිවන්න වෙන්නේ බලන්නකො වෙන්නේ මොකද්ද කියලා මේ මේ දැන් මේ කැලේ මාරු කරාට කොටියා පුල්ලි වෙනස් වෙන්නේ නැහැ නේ මෙයාලා පක්ෂ මාරු කරාට ඒ චරිතමනේ දැන් අපි දන්නවා බුල මම හැමදාම ගෙන බුලත් කියලා ගහන එක තහනම් කරන්න බැරි ගව ඝාතනය තහනම් කරන්න බැරි වෙච්ච දැන් බලන්න මේ දවස්වල සල්ලි නැහැ කියලා තාර ටිකක් දාන්නේ පාරේ අඩු ගානේ පිම්පඩි ගන්නවා මේ බලන්න ඔය පොට්ටුවේනේ ප්‍රාතිසභානක තමයි වැඩියෙන්ම තියෙන්නේ අඩු ගානේ පාරක දෙපැති කැලේවත් සුද්ධ කරනවද මේ මිනිස්සු දාලා නැහැ පිම්පඩිනේ ගන්න මම මේ ඉන්න සුපර් මාකට් එකෙත් කිසිම නඩත්තුවක් හරියට නැහැ මුළු වහලේ බෝට් බෝට් ගහලා ඔය මදුර කියන මිනිහා හිටපු മന്ത്രി මිනිහාගේ එහෙන්චයියේ දාලා තියෙන කෝට්ටේ දැන් මෙතන මුළු සුපර් මාකට් එකම දෙමනවා දැන් ඉස්සරහා පැත්තේ ඉතින් මෙහෙම තත්ත්වයක් උදා වෙලා තියෙන මුන්ට දේශපාලනේ හරියනවද හරි නායකයෙක් අපිට 2003 එනකන් ඉවසන්න වෙනවා එයා තුනේ දේශපාලන කඳුවේට එනවා ඒ නායකයා මං කලින් කියලා තියෙනවා මේ මගේ Facebook එකේ ඉන්න ප්‍රේක්ෂකයන් වෙනුවේ සාපේක්ෂ Facebook එකට YouTube එක නරඹනාය වෙනුයි. ඉතින් කන්‍යාලක්ෂ්ණ හිමියන්ට හැම මොන දසාව ලැබුවත් කන්‍යාලක්ෂ්ණ හිමියන්ට ලබන අවුරුද්ද කිරියෙන් පැනින් ඉතිරුන වසරක් ඔබට සතුට දනවන ආරංචියක්. ඔබට බුද මහා දසාව තිබ්බත්, සිගුරු මහා දසාව තිබ්බත්, සෙනතුරු මහා දසාව තිබ්බත්, රයි මහා දසාව තිබ්බත්, කුජ මහා දසාව තිබ්බත්, සඳු මහා දසාව තිබ්බත් ඔබට හොඳයි. ඔන්න ඔහොම තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් මේ මංගල යෝග බලාපොරොත්තු වෙන අයට ඔන්න මංගල යෝග උදා වෙනවා. විවාහ වෙච්ච නැති අයට ඔන්න විවාහ අපේක්ෂිත අයට මංගල යෝග උදා වෙනවා. ඒක කියන්න ඕන විශේෂයෙන්. ඔන්න සිකුරු මහා දසා ලබන කන්‍යාලක්ෂ්ණ හිමියන්ට 2023 වසරේ තමන්ගේ ඒ බලාපොරොත්තු අපේක්ෂාවන් සාක්ෂාත් කරගන්න වාසනාව ලැබෙනවා. රෝග සෞඛ්‍ය අතින් ගත්තොත් කන්‍යාලක්ෂ්ණ හිමියන්ට ශල්‍ය කර්ම වගේවට මුහුණ දෙන්න වෙන වසරක් හැටියට පෙන්වා දෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම කන්‍යාලක්ෂ්ණ හිමියන්ට සුදුසු පාට වර්ණය වෙන්නේ පච්ච කොළ පාට. කන්‍යාලක්ෂ්ණ හිමියන්ට හොඳයි ගෙදර කොහොම පැලයක් හදලා පෝච්චි එක හරියටවල ඒකට සාත්තු කරනවන ඊසන ඉසා බල බොහොම හොඳයි කන්‍යාලක්ෂ්ණ හිමියන්ගේ උක්ෂ වන්දනාව කොහොම උක්ෂය ඒකයි පච්ච තෝරමල්ලි නැත්නම් එමරල් කියන මැණික පළඳින්න ඕන තෝරමල්ලි පච්ච මැණික් වලින් වල නැහැ එමරල් එකේ තමයි වලේ තියෙන්නේ ධනවත් වෙන්නේ කණ්ඩායම තුන් ලක්ෂ හිමියෝ දානවනේ ඕක දැන් මම මේ වගේම දසාවක් යනවනම් පුදගේ දෙගුණ දෙගුණ කරලා සුභඵල දෙන්න. මේ තත්ත්වයන් අපි අත්දැකලා තියෙන මේ දේවල් කරලා ඉමෙනික් දාපු අය අපිට ඒවා කියනවා. ඉතින් ජයංකේ ලෙස පෙන්වා දෙන්න පුළුවන්කම තියෙන්නේ 9. 9 සහ 1 කියලා තමයි මම කන්‍යාලක්ෂ්ණ හිමියන්ගේ 2023 වසරේ ජයංකේ හැටියට පෙන්වා දෙන්නේ. එතකොට මම අර කියපු අයට ඒ රාශියක තියෙන අයට කන්‍යාලක්ෂ්ණ හිමියන්ට කියන්නේ ඡන්දය 11 ඡන්දය 5 හතේ ඉන්න අයට ශාන්ති කර්ම කරන්න ඕන සෙනසුරු වෙනුවෙන් නිල් මැණික්කෝ කාකනේ ලිදියෙන් අදලා පෙන්නන හරි මුදුවරි පළඳින්න නුග වෘක්ෂයට
තලතෙල්වලින් මැටි පහන් නමයක් දැල්ලලා අරිදම්ම ස්වාමීන් වහන්සේගේ බෝධි පූජා ගාත කියනවා නම් උදාර අරහන් බුදු ගුණෙන් මගේ ඉරුගේ අපල දුරු වේවා නවග්‍රහය මුල් කරගෙන හදපු ඒ ගාථා පද්ධතිය සජ්ජායනය කරනවා නම් ගොඩක් හොඳයි. යම් කිසි කෙනෙක් ඉන්නවනම් රාහු මහන්දසාවක් ලැබපු ඒ අයට පමණයි තරමක් හොඳ මදි 2023 වතරණි මොන දසාව ගියත් කන්‍යා ලක්ෂණ හිමියන්ට ඉතාම හොඳ ජයග්‍රහයි වසරක් හැටියට තමයි පෙන්වා දෙන්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟට අධ්‍යාපනය අතින් ගත්තම 2023 වසර කන්‍යා ලක්ෂණ හිමියන්ට සුබදායි වසරක් බවත් ඒක ගැනත් කියන්න ඕන. ඊළඟට මම පවසන්න යන්නේ කන්‍යා ලක්ෂණ හිමියන්ට මේ සෙනසුරු අපල වෙනුවේ බෝධි පූජා කෙරුවා අනුගෝචරණ මේ කරනකොට පත්තිනි මෑණියන්ට පත්තිනි මෑණියන් උදෙසා කිරියම් මදානයක් දෙන්න ඕනේ චන්ද්‍රය 12 පාය අතේ ඉන්නයි. ඒක කළ යුතුම දෙයක්. පූජාවල් කියන ඒවා හරි වැදගත්. ඉතින් රාහු මහ දසා තින කල්මෑණියන්ගේ පිහිට පතන්න අඟහරුවා සිකුරාදා දින 3ක්වත් ගිහිලා පොල් ගහලා අපල දුරු කරන හැටියට ඉල්ලා තියෙන. මොකද මම එහෙම කියන්නේ මේ ජ්‍යොතිෂයේ සඳහන් කරලා තියෙනවා රාහු මහ දසාව තුල අපල කරන යක්ෂණේ කාල යක්ෂණේ කියලා. ඒක නිසා එතුමගේ ආශිර්වාද ගන්න කියන්නේ ඒ නිසයි. ඉතින් එහෙම අය භූමියද වගේ මෙනික් පල දින එක හොඳයි. මහනුනි වාල්සලට දන් දීලා තල කැලි දන් දෙන්නේ කොහොඳයි. යාචකයන්ට නිලදී දන් දෙන වගේ දේවල් හොඳයි. තද බල මාරක නැත්තම් මුතුන්ජය විසුම ආරෝග්‍යන්ත දාන්න ඕනේ නේ. අර ඒ රාෂ්ට්‍රක තියන අය ඉතින් සත්තු නිදහස් කරනව නම් ওই කූඩු වල දාගෙන ඉන්න ඒවට ඒව සෑහෙන හොඳයි කියලා තමයි පෙන්වා දෙන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් කන්‍යා ලක්ෂණ හිමියන්ට 2023 වසර කිරියෙන් පැනින් ඉතිරෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. කන්‍යා ලක්ෂණ හිමියන්ට ජයම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි.